रात्रि प्रसंग्य कवसाने मितुरांति दिनकु मोटर रथेकिन गमन करबिन हिटिया वेहसकर प्रसंगे अवसाने ओउनट दडि विडावक दनमिन तिबुना प्रिय पेदवू तरुणया रेडियो नवता दमुए इन निकुत्तु घोषाकारे शब्दे निसाय हेमो मणिहंडाय ओहु तम पेंवतिय सह पिटुपस असुने सिटिन मितुरा निदागन सिटिन बव दकिनवा पालु अधिवेगी मार्गे मे वेलावे गमन करन्ने ओउनगे मोटर रथय पमनाय प्रियदुरु असुने सिटि तरुणयाट निधिमत देनेन्न गन्नवा ए निसा ओहु नवतत रेडियो क्रियात्मक करनवा एयिन तरमक निधिमत गतिय दुरु वुना ए वुनत ओहुट देनेन निधिमत प्रबल वेडी ओहु नोदनुवत्वम दैस पियवेन्न गत्ता निंद समग ओहुगे पादयट बर देनी एक्सलेटरे पहलट तद वेनवा ए निसा मोटर रथे वेगय इता इक्मनिन वेडी वुना पालनयेन तोर वुन मोटर रथय अधिक वेगयत समग මාර්ගයෙන් පිටතට ගමන් කරන්න ගත්තා වාසනාවකට මෙන් එකවරම තරුණයා අවදි වෙනවා ඔහු ෂණිකවම නැවතත් රථය මාර්ගය තුලට ගන්නට සමත් වෙනවා රථයේ වූ ෂණික වෙනස් වීමත් සමග නිදා සිටි දෙදෙනා අවදි වෙනවා මොනවා හරි ප්‍රශ්නයක් වුණාද නැහැ නැහැ පාර හරහා සතෙක් පැන්නා යයි තරුණයා පිළිතුරු දෙනවා එයින් සෑහීමකට පත් වූ දෙදෙනා නැවතත් නිින්දට වැටෙනවා ඒ වෙලාවේ තරුණයා දකින්නේ පාළු අධිවේගී මාර්ගයේ ගමන් පිටුපසින් වේගෙන් ගමන් කරන තවත් රථයක විදුලි පහන් එළියක්. නමුත් බොහෝ දුරක සිට තමා පසුපස වෙනත් වාහනයක් නොපැමිණි බව ඔහුට මතක් වුණා. ඔහුගේ සිතට යම් නොසන්සුන් බවක් දැනුණා. නැවතත් කණ්ණාඩියෙන් බලන විට ඔහු දකින්නේ පොලිස් කාර්යයක ඇති නිල් සහ රතු ආලෝකයන්. අනේ දෙවියනේ මොකක්ද මේ වෙන්නේ? යයි තරුණයාට කියවෙනවා. मे मुहूर्ते अनेक दिदना अवधि वेनवा तम रते पोलीसी विसिन लुहुबंदिन बव ओउन दकिनवा तमन पवत्तु प्रसंगे तिबु एतम अंगनिसा पोलीसी विसिन तमन लुहुबंदिनवा दै यन सकेयक तरुण बिरिसट एतिवुना अपि देन मोकद करन्ने यै तरुण आसनवा पोलीसियत लंग लंगम तमनव लुहुबंदिनवा ए वेलावे रेडियो एन यम अमुतु संख्याते कोस्से रलु कटहांडकिन पणिविडयक निकुत्तेन्न गत्ता प्रियदुरु तरुणया एहि शब्दे वैडि करनवा एके इग्मनिन मेतनिन इवत्त पेनलयन्न यै कीप युटक्म एम पणिविडयेन कियुना मे अद्भुत पणिविडये एन्ने कोतनक सिट उनत् ए पणिविडयेट मे तिदनाम अवनत उना ए मोहते पोलिस रथय अधिक वेगेन मे रथयट आसन्न वेनवा एहि विदुलि पहन दल्वेमिन सैरन नाद उना कलबल वू तरुणया तम रथये वेगे क्रमेन वैडि करनवा नमुत्ते तेरुमक नुमति बव वटहागत तरुणया मोटर रथे पसकट कर नवत्वनवा ए असलिन्म पोलिस निलरथे नवत्वनवा तरुण बिरिस तरमक बियेन बलागिन इन्नवा मोहतकट पसुव पोलिस रथे दुर विवर वेनवा प्रियदुरु पेति कन्नाडियेन दकिन्ने पोलिस निलधारियकु इन बेस तम वाहने असलट पेमिनेन बवयि तम नतुलु बिरिस अत्तडंगुट गणीवियै बियेन पिटुपस असुने सिटि तरुणया वेलपेन्न गन्नवा නිලධාරියා මෝටර රථය අසලට ළඟා වුණා. රාත්‍රී කාලයේ වුණත් ඔහු අවු කණ්ණාඩිය පළඳ සිටියා. තරුණයා මෝටර රථේ වීදුරුව පහත් කරනවා. පොලිස් නිලධාරියා කිසිම ප්‍රතිචාරයක් නොදක්වා නොසලී බලාගෙන හිටියා. සුබ සන්ධ්‍යාවක් ඔෆිසර් යයි තරුණයා පැවසුවත් නිලධාරියාගේ ප්‍රතිචාරයක් නැහැ. අපි වරදක් සිදු කළාද? තරුණයා ඇසුවත් ඒටත් පිළිතුරක් නැහැ. නිලධාරියා පහත් වී සිය මුහුණ තරුණයා අසරටම ලං කරනවා. ඔබට මගේ රියදුරු බලපත්‍රය පරීක්ෂා කරන්න අවශ්‍යද? යයි නැවතත් තරුණයා විමසනවා. නිලධාරියා සෙමින් තමා පැලඳ සිටින අවු කණ්ණාඩි ඉවත් කරනවා. තරුණයා දකින්නේ ඉතාමත් බියකරු දීප්තිමත් දිලිසෙන රතු පැහැ ඇස් යුගලයක්. බීතියටපත් තරුණ පිරිස කෑ ගැසන්නට ගන්නවා. එහි මොහොතේ නිලධාරියා සිය මුඛය විවර කර කෑ ගැසනවා. දත්තා විදුරු මසක් නොමැති ඒ විශාල මුඛය සම්පූර්ණයෙන්ම කළු කුහරයක් පමණයි. මේ ඉන්නේ සාමාන්‍ය පොලිස් නිලධාරියෙක් නෙවෙයි. එදින මේ තරුණ පිරිසට හමු වුණේ මින් පෙරත් මිනිසුන් බොහෝ දෙනෙකුට ඉතාමත් අවාසනාවන්ත අයුරින් හමු වුණ SCP-973 SCP-973 යනු විෂම වස්තුන් දෙකක එකතුවක්. පළමුවෙන් SCP-973 එක ලෙස නම් කර ඇත්තේ පැරණි පොලිස් නිල රථයක්.
दशके पोलिस निलधारीन भाविता कल पेरणी आकारे रथयक् एससीपी नमस्य हेत्तुन असिंदुट पुद्गलयन पवसातिबेन आकारयट मेम रथय इता पेरणी वगेम पेल्लम सहित वीदुरुवे इरितलीम सहित एकक् रथये बोहो स्थान मलकड कातिबेनवा एवगेम पोलिस निलधारियाव एससीपी नमस्य हेत्तुन देक लेस नम करतिबेनवा ओहु मेदवियट आसन्न रट्ट हिसक् एति कोकेसियानु पुद्गलयकुट समान वेनवा असिन दुटुवन पवसा तिबुने ओहु एंद सिटिन्ने 70 दशके निलेंदुमक् बवयि ඒ වගේම ඔහු තරමක් තරබාරු උඩු රැවුලක් ඇති පුද්ගලයෙක්. SCP 973 ඇමරිකාවේ අධිවේගී මාර්ගයක රාත්‍රී කාලයේ හමු වෙන්නට පුළුවන්. SCP 19 විසින් මුලින් තහවුරු කරගෙන තිබුණේ එම අධිවේගී මාර්ගයේ රාත්‍රී කාලයේ ඇයට සැතපුම් 75 ඉක්මවන වේගයෙන් ගමන් ගන්නා වාහන SCP 973 ගේ ගොදුරක් වෙන බවයි. නමුත් එම මතය වැරදි තිබුණා. वेगे पैट सतपुम तिस्पहाक अत्यावत अतरवु वाहनत एससीपी नमसी हत्ततुन के गोदुर बवट पत्ती दिबुना ए निसाम एससीपी नमसी हत्ततुन विसीन सिय गोदुर लेस तोरागन्ने कुमन वेग सीमाव उल्लंघने करन वाहन द यन्न गेन अदटत हरिहटी दन्ने नह तोरागत वाहनयक पसुपस किलोमीटर 1.5 क परतरयक तबागनमिन एससीपी नमसी हत्ततुन विसीन हंबागेन एनवा अवसाने इलाक्यट लंगावी सैरन नाद करमिन एम रतेट पेरगी अद्भुत पणिविडे यमु करनवा एहिदी बहोविट रियदुरन रेडियो पणिविडेट अनुव पलायामट उत्साह गन्नवा एइन पसु एससीपी 973 विसिन एम वाहने पसुपस लुहुबेंदीम आरंभ करनवा इलाक्येवु रते कोइतरम नवीन एकक उनत एससीपी 973 हट ए पसुपस लुहुबेंद लंगावेन्नट हकियावक् तिबेनवा පණිවිඩය නිකුත් කර මිනිත්තු 6ක් ඇතුළත SCP 973 විසින් එම රථය ආසන්නයටම පැමිණෙනවා. SCP 973 විසින් ඉලක්කගත වාහනය නැවැත්වීමට බල කළ පසු සිදුවන්නේ කුමක්දයි හරියට පැහැදිලි කිරීමක් නැහැ. SCP 973 ගේ ගොදුරක් බවට පත් වූ රථය බොහෝ විට හමු වෙන්නේ මාර්ගයෙන් කිලෝමීටර් 6ක පමණ දුර සීමාවක් තුල තිබියදී. නමුත් මාර්ගයේ ගමන්ගත් රථය එලෙස වෙනත් තැනකට පැමිණියේ කෙලසකද යන්නත් අදටත් අබිරහසක් වෙලා තිබෙනවා. එලෙස හමුවන වාහනයේ සිටි මගින් ඉතාමත් බිහිසුණු ඉරණමකට මුහුණ දී තිබෙනවා. ඉතාමත් කෲර සහ ප්‍රචණ්ඩ අයුරින් ඔවුන් පහර දීම් වලට ලක් වී ඝාතනය වෙනවා. ඒ වගේම ඔවුන්ගේ වාහනයත් දැඩි ලෙස අලාභ හානි වලට ලක් වී තිබෙනවා. මේ වන විට පුද්ගලයන් 34කට අධික පිරිසක් සහ වාහන 19ක් SCP 973 ගේ ගොදුරු බවට පත් වෙලා තිබෙනවා. නමුත් වාර්තානෝ සත්‍ය සංඛ්‍යාව මීට වඩා බොහෝ ඉහළ අගයක් වෙන්නට පුළුවන්. ඒ වගේම SCP 973 ගෙන් මේ වන විට පුද්ගලයන් 5 දෙනෙකු දිවි බේරා ගන්න සමත් වෙලා තිබුණත් ඔවුන් සියලුම දෙනා උමතු භාවයට පත් වෙලයි හිටියේ. SCP 973 ගේ බිහිසුණු ක්‍රියාකලාපය පාලනය කිරීමේ අරමුණින් SCP 19 විසින් 1983 දී SCP 973 හමුවන අධිවේගී මාර්ගයේ කොටසක් උපුරවා හරිනවා. නමුත් SCP 973 ගේ මාරාන්තික හැසිරීම ඒ ආසන්න වෙනත් මාර්ගයකින් නැවතත් ක්‍රියාත්මක වුණා. ඒ වගේම SCP 973 අත්අඩංගුවට ගන්න SCP 19 විසින් අවස්ථා ගණනාවක්ම උත්සාහ දරා තිබෙනවා. වරක් 19 නිලධාරීන් කණ්ඩායමක් රාත්‍රී අධිවේගී මාර්ගයේ ගමන් ගන්නේ SCP 973 හමුවීමේ බලාපොරොත්තුවෙන්. ඔවුන් පසුපස ගිනිඅවි රැගත් බට කණ්ඩායමකුත් පැමිණියා. සිතූ ලෙසම නිලධාරීන් සිටි රථය පසුපස SCP 973 පැමිණියා. අනතුරු හැඟවීමේ පණිවිඩය පවා එහි නිකුත් කර තිබුණා. GPS තාක්ෂණය ඔස්සේ පැමිණි බට කණ්ඩායමට නිලධාරීන් රැගත් රථය අතුරුදහන් වී මාර්ගෙන් පිටත තැනක තිබෙනු නිරීක්ෂණය වී තිබුණා. ඔවුන් හැකියක්මනින්ම එම ස්ථානයට ළඟා වුණත් ඔවුන් පරක්කු වී තිබුණා. නිලධාරීන් සියලුම දෙනාගේ සිරුරු ඉරා දමමින් ඔවුන්ව මරා දමා තිබුණා. බට කණ්ඩායම් SCP 973 දෙක වෙත වෙඩි ප්‍රහාර එල්ල කළත් එයින් ඔහුට හානියක් සිදු වූ බවක් පෙනෙන්නට තිබුණේ නැහැ. මේ සිදුවීමෙන් එක් නිලධාරියෙක් දිවි බේරාගත්තත් ඔහුත් උමතු භාවයට පත් වෙලා තිබුණා. මේ සිදුවීමෙන් පසු SCP 973 එතනින් අතුරුදහන් වී තිබුණා. එයින් දින 9කට පසුව නැවතත් SCP 973 විසින් තවත් රථයකට ප්‍රහාර එල්ල කර තිබුණා. SCP 973 ගේ මේ මාරාන්තික ක්‍රියාකලාපය නිසා එය යුක්ලිඩ් වර්ගීකරණයට ඇතුළත් කර තිබෙනවා.
එවැගේම SCP 973 සක්‍රියව සිටින අධිවේගී මාර්ගයේ කිලෝමීටර් 60ක කොටසක් නිලධාරි මිසින් නිරන්තර පරීක්ෂාවෙන් පසු වෙනවා. ඒ වුණත් තවමත් SCP 973 විසින් මිනිසුන් ගොදුරු කරගන්න අතර SCP පදනමට එය අත්අඩංගුවට ගන්න තවමත් හැකියාවක් ලැබිලා නැහැ. ඉතින් අපි අද ගෙනාවු SCP 973 බිහිසුණු පොලිස් නිලධාරියාගේ වීඩියෝ ගැන ඔයාගේ අදහස් අපට පහලින් කමෙන්ට් කරලා කියන්න. එවගේම මේ වීඩියෝ හොඳයි නම් වීඩියෝට ලයික් එකක් දාලා තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඔයා තවමත් අපව subscribe කරලා නැත්නම් පහලින් අපව subscribe කරලා notification bell icon එක click කරලා තියාගන්න. තවත් අපූර්ව වීඩියෝකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක්.